AI නෙවෙයි මේ AI Artificial Intelligence. අද අපි කතා කරන මාතෘකාව තමයි Artificial Intelligence. හරි. අපි වීඩියෝ එකට යන්න කලින් පොඩි වැඩක් කරලමුකෝ. මේන මගේ යාළුවෙක්. අපි බලමු එයා මොකද කියන්නේ කියලා. Thank you, Satyaja. Hi, everyone. How are you? Today you are going to learn about artificial intelligence. So if you haven't subscribed to Nadiya YouTube channel, subscribe now. හරි. ඔයගොල්ලෝ කීප විදිහට තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. අපි යමු වීඩියෝ එකට. අලුත් වන නාඩියා. AI Artificial Intelligence එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය කියන්නේ වර්තමානයේ වෙනකොට ඉතා ජනප්‍රිය මාතෘකාවක්. ගොඩක් අය හිතනවා මේ කෘත්‍රිම බුද්ධියත් එක්ක එයාලගේ රැකියාව වගේම ජීවිතයත් වෙනස් වෙයි කියලා. ඉතින් අපි බලමු අනාගතයේදී මේ කෘත්‍රිම බුද්ධියේ බලපෑම මොන විදිහට වෙයිද කියලා. මේවා නිකන් හිතලු පමණක් නෙවෙයි. තාක්ෂණයේ ප්‍රවීණයෝ වන විවිධ ආයතනවල ප්‍රධානියෝ කියපු අනාවැකේ. ඉතින් අපි යමු පළවෙනි අනාවැකයට. අංක 1. AI ලෝකය පාලනය කර මිනිසුන්ෙහි සේවකයන් බවට පත්වනු ඇත. ඒ කියන්නේ අපි අනාගතයේදී AI කියන කෘත්‍රිම බුද්ධිය ඉදිරියේ වහලුන් බවට පත්වනවා කියන එක. මේ අනාවැකේ පළ කරලා තියෙන්නේ Global Ad Agency හි Chief Strategy Officer වන ස්කැවෝ විසින්. ඔහු කියන විදිහට අනාගතයේදී කෘත්‍රිම බුද්ධිය පාලනය කරන පුද්ගලයන් පිරිසක් ඉන්නවා කියලා. ඒත් එක්කම ඒ කට්ටියගේ අපි වහල්ලු බවට පත් වෙනවා කියලා. හරියට නිකන් දැන් ලංකාව වගේ. අපි දැන් ලංකාවේ දේශපාලනඥයෝ ඉදිරියේ වහල්ලු වගේ තමයි හැසිරෙන්නේ. ඉතින් මේක තනිකරම වෙනස් වෙලා අපි රොබෝවරුන්ගේ නැත්නම් කෘත්‍රිම බුද්ධිය පාලනය කරන මිනිසුන්ගේ වහලුන් බවට පත් වෙන්න ඉඩ තියෙනවා. මෙයා කියන විදිහට AI පාලනය කරන පුද්ගලයන් අනාගත ලෝකයේ විශාල බලයක් ලබා ගන්නවා. ඒත් එක්කම ලෝකයේ සිටින 99% මිනිසුන්ගේ ඡන්ද බලය අහිමි වෙනවා. මෙයා තවදුරටත් කියන්නේ මේ හින්දා මිනිසුන්ගේ නිදහස සම්පූර්ණයෙන්ම නැත්තරම නැති වෙනවා කියලා. අංක 2. මිනිසුන් ඔවුන්ගේ ශරීරය තුළ චිප්ස් තැන්පත් කරගනු ඇත. 2050 වෙනකොට මිනිස්සු ඔවුන්ගේ ඇඟේ චිප් එකක් හයි කරගෙන ඔවුන්ව වැඩි දියුණු කරගන්න බව ලන්ඩනයේ තාක්ෂණික PR සහ කොමිස් උපදේශන ආයතනයක් වන ගැලියම් වෙන්චර්ස් නිර්මාතෘ වන හෙතර් ඩෙලනි විසින් පවසලා තියෙනවා. එයා තවදුරටත් කියන්නේ මේ චිප් අපේ ශරීරයේ තැන්පත් කරගත්තට පස්සේ අපේ ශරීරයට මොකක් හරි ලෙඩක් ඒ වගේම මොකක් හරි සෞඛ්‍ය ගැටලුවක් ආවොත් එහෙම අපිට මේ චිප් එක මගින් දැනුම් දෙනවා කියලා. ඒක තියෙන විශේෂ කාරණාව තමයි මෙන්න මේ ඩෙල්නි කියන කෙනා දැනටමත් එයාගේ ඇඟේ චිප් එකක් පැනදගෙන ඉන්නවා කියන එක. ඒකෙන් එයාට පුළුවන්ලු විවිධ කුඩා දොරවල් පවා විවෘත කරන්න. ඉතින් අපි බලමු අනාගතයේ මේ වගේ දේවල් මොන විදිහට බලපායිද කියලා. අංක 3. AI හරහා මිනිසුන්ට මරණයෙන් පසුවද ජීවත් විය හැකියි. රිවර්ස්බෝන් විශ්වවිද්‍යාලයේ ව්‍යාපාර සහ පරිගණක ප්‍රධානී අජාස් අලි පවසන විදිහට අපේ ඥාතීන් මැරුණොත් එහෙම එයාලට AI හරහා නැවත ජීවත් වෙන්න පුළුවන් කියන එක තමයි එයා කියලා දෙන්නේ. මෙයා කියන විදිහට පුද්ගලයන්ගේ චලනයන් වගේම කතනයන් සිතුවිලි ග්‍රහණය කරලා NLP tools නැත්නම් natural language processing tools පාවිච්චි කරලා digital twins කියන ඒ කියන්නේ දැන් ජීවත් වෙලා ඉන්න පුද්ගලයාගේ digital අනුවාදයක් නිර්මාණය කරන්න පුළුවන් කියලා. මේත් එක්කම අපිට මැරුණ පුද්ගලයෙක් එක්ක ඩිජිටල් සම්බන්ධකම් පවත්වන්න පුළුවන් කියලා තමයි මේ පුද්ගලයා පවසලා තියෙන්නේ. අංක 4. AI විසින් අප වෙනුවෙන්ම TV සීරීස් සහ මූවීස් නිර්මාණය කරනු ඇත. ලිවර්පූල්හි පිහිටි VR නිෂ්පාදන ආයතනයක් වන ආක් ඉමර්සිව්හි ප්‍රධාන විධායක නිලධාරී නැත්නම් මේකේ නිර්මාතෘ වන මැට් ලිටර් පවසන්නේ 2050 වෙනකොට අපිට අවශ්‍ය මූවීස් වගේම අපිට අවශ්‍ය TV සීරීස් අපි විසින්ම AI හරහා නිපදවා ගන්න බව. මේක දිහා කියන්නේ අපිට ඕන නළු නිලියන් වගේම ඕනනම් අපිට අපිවම ඒකට දාලා අපේම ස්ක්‍රිප්ට් එකකට අපිට කැමති විදිහකට TV සීරීස් එකක් මූවී එකක් නිර්මාණය කරගන්න පුළුවන් කියලා. එහෙම වුණොත් කොහොමද ඒද? අංක 5. සෑම මිනිසෙක්ම සංවේදනය කළ හැකි AI glasses භාවිතා කරගනු ඇත. ED-ටෙක් සමාගමේ අධ්‍යක්ෂක ඇලෙක්සැන්ඩර් නික් පවසන්නේ අනාගතයේ වෙනකොට අපි මේ දුරකථන වගේ දේවල් අයින් කරලා ඒ වෙනකොට අපි ග්ලාස් දෙකක් AI ග්ලාස් පාවිච්චි කරලා සියලුම සංවේදන කටයුතු කරනවා කියලා. මේ නිසා මේ සංවේදන ශේෂ්ත්‍රයේ ලොකු පෙරලියක් වෙනවා කියලා තමයි එතුමා පවසන්නේ. හරි යාළුවනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ AI නැත්නම් Artificial Intelligence ගැන විවිධ මිනිසුන් විවිධ පුද්ගලයන් මත පළ කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා දන්න දේවල් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. අපි තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් අද මේ වීඩියෝ නවත්වනවා. නැවත හමු වෙමු. I'm